හරි. අපි වීඩියෝ එකකින් කතා කරමු කොහොමද අපේ ගේම් ඕවර් වින්ඩෝ එකේ අපි ස්කෝර් එක අපේ අපි ගේම් එක ප්ලේ කරන අතරේ අපි ලබාගත්ත ස්කෝර් එක print කරගන්නේ සහ අපේ හයි ස්කෝර් එක සේව් කරගන්නේ. එතකොට අපේ හෝම් සීන් එකේ තියෙනවා දැක්කා අපේ හයි ස්කෝර් එක පෙන්නනවා. අපි අන්න ඒ දේවල් ටික කොහොමද කරන්නේ කියලා අපි දැන් මේකේ බලමු. අපි මෙතන බලමු මුලින්ම අපි මෙන්න මේ ගේම් ඕවර් වින්ඩෝ එක. ගේම් ඕවර් වින්ඩෝ එකේ අපේ තිබ්බනේ අපේ ස්කෝර් එක. අපි ගත්ත ස්කෝර් එක print කරන තැනක්. අපි මේක මෙතන අපි මෙතන ස්කෝර් එක print කරන තැනක්. මෙදින අපි ස්කෝර් එක. ඒතර එතන ස්කෝර් එක print කරන තැන අපි දැන් මෙතන කලෙක්ට් කරගත්ත ස්කෝර් එක අපි පෙන්වන්න ඕනේ. අපි ඒක කොහොමද කරන්න කියලා බලමු. අපිට මේකට කරන්න පුළුවන් මෙන්න මෙහෙම වැඩක්. දැන් අපි හැම වෙලාවෙම ස්කෝර් එක ඉන්ක්‍රීස් කරනවානේ. මේ ඉන්ක්‍රීස් කරන වෙලාවේ අපිට data save කරන්න මේකේ ක්‍රමයක් තියෙනවා Unity වල player frames කිය. player frames කිය. ඔන්න ඔය. මේකේ පුළුවන් අපිට data save කරලා තියාගන්න. එතකොට මෙන්න මේ වගේ අපිට set float set int set string එතකොට මොකද integer value එක save කරලා තියෙනවනම් set int පාවිච්චි කර හැකි string value එකක් නම් set string float value එක ගන්න මොකක් හරි set float කියන එක පාවිච්චි කර හැකි අපිට ඒ save කරපු values access කරනවා නම් මේ විදිහට get float get int get string කියන එක පාවිච්චි කර හැකි එතකොට දැන් මෙතනදී අපි integer value එක save කරන නිසා save කරන්න යන නිසා මම set int කියන එක මෙතන දෙනවා එතකොට set කරනකොට p මුලින්ම key එකක් දෙන්න ඕනේ ඊට පස්සේ value එකක් දෙන්න ඕනේ අපි මෙතනදී පළවෙනිට key එක දෙනවා මම score කියලා ඊට value එක දෙනවා මම මෙන්න මේ අපේ calculate කරගත්ත value එක score value ඊට වැඩි වෙන value එක දෙනවා එතකොට මේ game එක play වෙනකොට අපේ score කියන key එකට save වෙනවා මෙන්න මේ value එක වැඩි වෙන ආගේ එතකොට අපි මේ වගේ වැඩක් කරන්න ඕනේ මෙතන මේ අපේ ගේම් එක ස්ටාර්ට් වෙන හැම වෙලාවකම මෙන්න මේ ස්කෝර් කියන එකේ වැලියු එක හැම වෙලාවෙම බිංදුවේ තමයි තියෙන්න ඕනේ. කොට ඒක ප්‍රශ්නයක් නැහැ මේක වෙනස් වෙනවනේ කොහොමද? එතකොට ඒක ප්‍රශ්නයක් නැහැ. මේක මේ විදිහටම තියාගමු අපි. නෑ. කොහොමද අපි start function එක දාලා start method එක දාලා මේ player fab එකේ setting එක හැම වෙලාවෙම start වෙනකොට බිංදුවක් කරමු. ඔන්න මම බිංදුවක් කරා. හරි. ඒතර ප්‍රශ්නයක් නැහැනේ. ඔන්න ඒක හරි. අපි මෙන්න මේ score කියන key එකේ අපි ඔන්න save කරගත්ත data ටික. ඊට පස්සේ මේ අපිට save කරගත්ත data එක access කරන්න පුළුවන් අපිට අපි මොකක් හරි script එකක් බලමු. අපේ game over window එකේ game over script එකේම අපිට access කරන්න පුළුවන්. අපි game over script එකට යන්න. game over script එකේ අපි public ඉස්සර දන්නවා අපි text mesh pro එකේ text එක access කරන්න නම් අපි ඉස්සෙල්ලා import කරගත්ත package එකක් using tm pro package එක මෙතන මේ import කරගත්තා. ඊට පස්සේ ඒකේ තිබ්බා text කියලා type කරනකොට ඔයාලා EUI text මෙන්න text mesh pro GUI කියන එක තමයි අපි දුන්නේ. ඒකට මේකෙදී අපි score එක මේ විදිහට දෙන්න. මේකේ name එක විදිහට score එක කියන එක දෙන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ menu එක start වුණ ගමන් ඒක start වුණ ගමන් නැත් ප්‍රශ්නයක් නැහැ අප්ඩේට් උනත් කමක් නැහැ අප්ඩේට් ෆන්ක්ෂන් එක උනත් කමක් නැහැ ස්ටාර්ට් එකේ දෙමු ස්ටාර්ට් එකේදී අපිට මේ ස්කෝර් කියන එකේ ටෙක්ස්ට් එක වෙනස් වෙන්න ඕනේ pay player frames වල අපි තර set int නෙමෙයි get int මේ සේව් කරපු වැලියු එක ගන්න ඕනේ. ස්කෝර් වල සේව් වෙලා තියෙන වැලියු එක අපි මේ ටෙක්ස්ට් එකට සමාන කරගන්නවා. හැබැයි මේක ටෙක්ස්ට් එකක් මේක ඉන්ටිජර් වැලියු එකක් මේ විදිහට ආදේශ කරන්න බෑ. ඒත් මේක අපි
කන්වර්ට් කරන්න ඕනේ string විදියට. ඒකට අපිට පුළුවන් මෙතන අගින් to string කියන එක මේ විදිහට පාවිච්චි කරන ෆන්ක්ෂන් එක. මෙන්න මේ විදිහ. හරි ඔන්න මෙතන ස්ටාර්ට් වෙනකොටම අපේ score text එකේ value එක වෙනස් වෙන්න ඕනේ. මෙතනදී අපිට value එක විතරක් දීලා හරියන්නේ නැහැ. මෙතන මේ ඉස්සරහින් score කියලා අපිට මෙතන colon එකක් තියෙනවා. එතකොට ඒකත් දෙන්න ඕනේ අපි. ඒක දෙන්න නම් අන්න මේ විදිහට string එකක් දාගමු. score colon එක මේකත් එක්ක අපිට එකතු වෙන්න ඕනේ. අපේ score value එක නයි. හරි. අපි නිගමන ප්ලේ කරලා බලමු. මම එක ප්ලේ කියන එක ගත්තා. ස්කෝර් එකක් ගත්තා. 2යි 9 විතරයි. දැන් බලමු අපි මේ ගේම් එක අපි ඕවර් කරගෙන ගේම් ඕවර්. හැබැයි අපි ස්කෝර් එක වෙන්නන්නේ නැහැ. ඒකට ප්‍රශ්නේ ඒක අමාරු ආදේශ කරගත්තේ නැහැනේ. මේ ගේම් ඕවර් මෙනු එකේ අපි බලමු. මේ විදිහට අපි මෙතන ස්කෝර් කියන ටෙක්ස්ට් එක අපි තාම ආදේශ කරගත්තේ නැහැ. ඒක අපි කරගමු. මේ විදිහට අපේ ස්කෝර් ටෙක්ස්ට් එක මේ විදිහට ගෙනල්ලා දාගමු මෙතනට. දැන් මේක වැඩ කරන්න ඕන අපි බලමු. හරි ආයෙත් මම ලකුණු ගන්නම් මේ විදිහට. ලකුණයි 2යි. හරි. අපි දැන් බලමු ලකුණු 4ක් ගත්තා. මේ මූව කරගන්න අපි try කරමු. හෙල්ත් එක අඩු වෙනවා. අන්න එන්නුනා ඒත් අපේ ස්කෝර් එක පෙන්වන්නේ නැහැ. අදේ ප්‍රශ්න. හරි. ඒ ප්‍රශ්නේ තමයි මෙන්න මේ ගේම් ඕ වින්ඩෝ එක ස්ටාර්ට් ෆන්ක්ෂන් එක හෝල් වෙනවා. එතකොට අපි මේක අප්ඩේට් ෆන්ක්ෂන් එක ඇතුලේ දාමු. එතකොට එක දිගට මේක කෝල් වෙනින් ඉන්න. හරි. දැන් බලමු අපි ටෙස්ට් කරලා. ඒත් අපි ලකුණු කීපයක් ගමු. මේක ලකුණයි 1යි 3යි. බලමු මොකද වෙන්නේ කියලා. හරි ඔන්න ගේම් ඕවර් වුණා. දැන් ඔයාලට පේනවා ඇති මෙතන ගේම් ඕවර් වින්ඩෝ එකේ මේ විදිහට ලස්සනට ඔන්න ස්කෝර් එක 3යි කියලා පෙන්නනවා. ඔන්න අපේ වැඩේ හරි. දැන් ගේම් ඕවර් වින්ඩෝ එකේ ලකුණු පෙන්නන එක හරි. ඊට පස්සේ දැන් අපි කරන්න ඕනේ ඊළඟට අපි හයි ස්කෝර් එක කොහොමද හදාගන්නේ කියලා. ඊට පස්සේ මේකට අපි මුලින්ම කරන්න ඕනේ මේකත් මෙතනින්ම කරමු. ඉතින් කරන්නේ අපි ස්කෝර් එකෙන් නේද? අපි සෙට් කරේ. සෙට් කරේ මෙතනින්. කොට අපි හයි ස්කෝර් එක චෙක් කරලා බලන්නේ වැඩේ කරන්න වෙන්නේ අපිට මෙන්න මේ රීපේ සහ එක්සිට් කියන බටන් දෙකට තමයි අපි මේ දෙක දාන්න ඕනේ. ඒක තියෙන්නේ අපේ ගේම් ඕවර් කියන ස්ක්‍රිප්ට් එක ඇතුලේ. මේකේ තමයි අපි වැඩේ කරන්න ඕනේ. කියන්නේ අපි මුලින්ම චෙක් කරලා බලන්න ඕනේ කලින් අපේ සේව් වෙලා තියෙන හයි ස්කෝර් එක දැන් මේ ප්ලේයර් ගත්ත ස්කෝර් එකට සමානද කියලා චෙක් කරලා බලන්න. සමානද නැත්නම් විශාරද කියලා චෙක් කරලා බලන්න. එතකොට කලින් තිබිච්ච හයි ස්කෝර් එකට වඩා දැන් මේ ප්ලේයර් ගත්ත ස්කෝර් එක වැඩි නම් අපි අලුත් හයි ස්කෝර් එක විදියට දැන් තියෙන ස්කෝර් එක අපි සෙට් කරන්න ඕනේ. එතකොට බැරිලාවත් කලින් තිබිච්ච හයි ස්කෝර් එකට වඩා අපේ දැන් ස්කෝර් එක අඩුයි නම් අපිට ප්‍රශ්නයක් නෑ. අපි හයි ස්කෝර් එක සෙට් කරන්න ඕනේ නැහැ. හයි ස්කෝර් එක කලින් තිබිච්ච වැලියු එකම දෙන්න පුළුවන්. හරිද? අපි ඒතකොට ඒක කරන්නේ කොහොමද කියලා බලමු. එතකොට මෙතනදී අපි රීප්ලේ බටන් එකේදී අපි if condition එකක් දාලා බලමු. එතකොට player fraps වල
අපි හදාගන්න ඕනේ හයිස්කෝ කියලා හයිස්කෝ කියලා වේරියබල් එකකුත් අපි හදාගන්න ඕනේ ඉන්ටිජර්. ඒතර දැනට නැති හින්දා මම මේ විදිහට get එකට දෙන්නම් හයිස්කෝ. ඒතර මෙතන අපිට කමාවක් දාලා දෙන්න පුළුවන් ඩිෆෝල්ට් වැලියු එක. මේ වගේ වේරියබල් එකක් කලින් හැදලා නැත්නම් ඒකේ වැලියු එකේ වෙන්න ඕනේ ඩිෆෝල්ට් අගේ 0යි කියන්නේ. ඒතකොට මේකෙදී අපි චෙක් කරලා බලමු හයිස්කෝ වැලියු එකට වඩා විශාලද අපේ ප්ලේ ෆ්‍රැප්ස් වල තියෙන ස්කෝර් එක. ඒ කියන්නේ ප්ලේ ෆ්‍රැප් වල ස්කෝර් කියන්නේ දැන් ප්ලේයර් ගත්ත ස්කෝර් එක. කියන්නේ දැන් ප්ලේයර් ගත්ත ස්කෝර් එක තමයි ඉතින්. ඒක දැන් ප්ලේයර් ගත්ත ස්කෝර් එක හයි ස්කෝර් එකට වඩා විශාල නම් එතකොට අපි ප්ලේ ෆ්‍රැප්ස් වල හයි ස්කෝර් එකේ වැලියු එක අපි සෙට් කරන්න ඕන අලුතෙන් set int set කරන්න ඕනේ high score එක වෙනස් වෙන්න බෑ. high score එකට අපි set කරන්න ඕනේ player fraps වල මෙන්න මේ score එකට. එහෙම නැත්නම් අපිට else part එක ලියන්න ඕනේ. else part එකේදී මොකුත්ම වෙන්න දෙයක් නැහැ. ඒතර මේකම තමයි අපිට අපේ exit එකේදී වෙන්නත් ඕනේ. හරි ඔන්න අපේ high score එක set කරන වැඩේ හරි. ඒ කියන්නේ අපේ high score එකේ value එක ගන්නවා. high score එකේ value එක අරන් බලනවා. දැන් play එකේ තියෙන score එකට වඩා කුඩාද කියලා. කුඩා වුණොත් එහෙම ඒ කියන්නේ අපි high score එක දැන් play අරන් තියෙන score එකනේ. ඒකට අපි set කරන්න ඕනේ මෙන්න මේ high score එකේ value එක set කරන්න ඕනේ දැන් play අරන් තියෙන value එකට. මෙන්න මේ මෙතන දෙන්නේ අපි key එක වල දන්නවා කමාවක් දාලා එනට දෙන්නේ value එක set කරනකොට. ඒකට ඔන්න අපේ exit button එකේ සහ replay button එකට අදාළ විදිහට high score set කරගන්න විදිය. හරි. ඊට පස්සේ අපි බලමු අපේ high score එක පෙන්වන තව තැනක් තිබ්බනේ. කොහෙද? ඒ තමයි අපේ home window එක. home window එකට ගිහින් බලමු home scene එකට. ඒතර මේකේ scene window scene folder එක. ඉතින් අපේ home scene එක. ඒතර මෙතන අපේ තියෙන ඔන්න high score එක පෙන්වන තැන. ඒතර මේ high score එක පෙන්වන එකේ high score text එකේ ඔන්න high score text එක තියෙනවා අපේ. මෙතන අපි ඒ කලින් ස්ක්‍රිප්ට් එක මොන හරි තියනවද? මෙතන අපේ home script එක මම home script එකට මේක ලියා ගන්න. ඔන්න මම home script එක on කරගත්තා, open කරගත්තා. ඒකේ මම public text mesh pro එක වල දන්නවනේ. ඒතර මෙතනින් import කරගන්න ඕනේ tm pro එක. මොකද පෙර text box එකට text එකට access කරන්න ඕන නිසා. එතකොට text කියලා මම type කරලා මෙතනින් දන්නවා text mesh pro UGUI කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මම මෙතන දෙනවා score. එතකොට මේක තමයි high score කියලා. high score. හරි. ඊට පස්සේ මේ high score value එක මෙන්න මේ scene එක start වෙන අවස්ථාවේදී set කරන්න ඕනේ. start function එක මම දාගන්නවා. high score එකේ text එක මම සමාන කරගන්නවා අපි player fraps dot get int අපේ key එකේ නම තමයි high score. බැරි වෙලාවත් එහෙම variable එකක් තිබ්බේ නැත්නම් ඒකේ default value එක බිඳුවක් එන්නේ කියලා දෙන්න. අර දන්නවා ඒතකොට මේකේ තියෙන integer value එකක් විදිහට player fraps එක get int කියන integer value එක high score එක. ඒතකොට මේක text එක දෙනවා නම් අපි text එක string එකක් විදිහට දෙන්න ඕනේ. දැන් මේක string එකක් විදිහට convert කරගන්න ඕනේ. ඒතර අපිට මේ toString කියන function එක පාවිච්චි කරලා ඒක convert කරන්න string වලට. හරි. අපේ වැඩේ හරි. දැන් හරි. අපේ high score එක හරියට වෙනස් වෙනවද කියලා බලන්න මම game එක මුලින්ම මේ විදිහට play කරන්න. මම play කරනවා. හරි දැන් high score එක 0යි. මම play කරනවා. හරි. පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපේ ස්ක්‍රිප්ට් එකේ අපි තාම අර ටෙක්ස්ට් එක high score ටෙක්ස්ට් එක අපි ආදේශ කරේ නැහැ. මෙතනට ප්ලග් කරගත්තේ නැහැනේ. අපි ඒක ප්ලග් කරගමුකෝ. මේක වෙනවා. මෙතන high score value එක. ඒත් මේක තමයි අපි මෙතන ප්ලග් කරගන්න ඕනේ. හරි. දැන් අපි ප්ලේ කරගමු. හරි. ඔන්න දැන් 0යි කියලා පෙන්නනවා. default value එක. මම ප්ලේ කරනවා. දැන් මේක කෙනෙක් කියනවා. ලකුණු 1යි 3යි
හතරයි. ලකුණු 4ක් ඇති අපි බලමු මොකද වෙන්නේ කියලා. ගේම් ඕවර් වෙලා. ගේම් ඕවර්. ලකුණු ඔන්න අඩු වෙනවා. හරි. ගේම් ඕවර් වුණා. මෙතනත් ප්‍රශ්නයක් නැහැ. ඔන්න අපිට ස්කෝර් එක 4යි කියලා පෙන්නනවා. ඔන්න මම එක්සිට් වෙනවා. අපේ ලකුණු අප්ඩේට් වුන්නේ නැහැ. මොකද්ද ප්‍රශ්නේ? ආයෙ අපි ප්ලේ කරලා බලමු. අපේ ලකුණු අප්ඩේට් වුන්නේ නැහැ. ප්‍රශ්නයක් තියෙනවා එතන. මෙතන තාම මොකරි ප්‍රශ්නයක් තියෙන්න ඕන. බලමු. හරි. මෙතන අපි දීලා තියෙන වේරියබල් එකේ නම වැරදිනේ. මෙතන තියෙන හයි ස්කෝර් මෙතන හයි මෙතන t අකුරක් වැදිනවා. අපි ඒක අයින් කරමු. හරි. ඒක තමයි අවුල තිබ්බේ. මෙතන හයි ස්කෝර් කියන එකේ මෙතන t අකුරක් වැදිලා. දැන් බලමු අපි චෙක් කරලා. හරි ඔන්න මම ගේම් එක ප්ලේ කරනවා. ලකුණු 3යි. ලකුණු 6ක් ගත්තා. බලමු දැන් ගේම් ඕවර් කරගන්න. ගේම් ඕවර්. ඔන්න ස්කෝර් එක පෙන්නනවා 6යි කියලා. බලමු එක්සිට් වෙලා. දැන් හරි වලට පෙනෙනවා ඉතින් හයි ස්කෝර් එක 6යි කියලා පෙන්නනවා. දැන් අප්ඩේට් වෙනවා. දැන් අපි බලමු මේක මම ගේම් එකෙන් අයින් වෙලා මම ආයෙ ගේම් එක ප්ලේ කරන්න යනවා. ඔන්න එතකොට පේනවා ඉතින් ඔයාලට තාමත් ගේම් එකේ ස්කෝර් එක හයි ස්කෝර් එක 6යි කියලා අප්ඩේට් වෙලා තියෙනවා. එතකොට මෙහෙම තමයි අපිට ගේම් එකේ ඩීටේල්ස් මොන හරි වයිතන ගේම් එකේ ප්ලේයර් ගේ නේම් එක ඒ වගේ ප්ලේයර් ගේ තොරතුරු ගේම් එකේ ස්කෝර් එක සේව් කරනවා නම් ෆෝන් එකේ මේ විදිහට සේව් කරන්න පුළුවන් අපිට ප්ලේයර් පැප්ස් පාවිච්චි කරලා ප්ලේයර් ගේ data අපිට සේව් කරන්න පුළුවන්. හරි. මේ වීඩියෝ එකෙන් අපි කතා කරේ කොහොමද අපේ හයි ස්කෝර් එක සෙට් කරන්න නිසා ඒ දේවල් සම්බන්ධව ස්කෝර් එක සම්බන්ධව අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. මොකද්ද? ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු අපි කොහොමද මේ ගේම් එකේ සවුන්ඩ් ඉෆෙක්ට් හදාගන්නේ කොහොමද කියලා.